ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් අපේ ගැජට් යාළුවන්ට. ඉතින් ගොඩ කාලෙකින් තමයි අපි වීඩියෝ එකක් කරන්නේ. සමවෙන්න අපි පොඩ්ඩක් බිසි වුණා මේ ටිකේ. ඉතින් ඒත් එක්කම අපි ෂෝට් වගේ යන්න දාලා තිබුණා. නමුත් අපිට වීඩියෝ එකක් කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඉතින් අද අපි හිතුවා අපිට අලුතින් ආපු ලොනෙන් බ්‍රෑන්ඩ් එකේ. ලොනෙන් කියන්නේ ගොඩක් ඩිමාන්ඩ් එක තියෙන බ්‍රෑන්ඩ් එකක්. ගොඩක් අය හොයන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒක නිසා අද හිතුවා අපි මේ වගේ රීචාර්ජබල් ටෝච් දෙකක් තියෙනවා අපිට ලැබිලා. ටෝච් කීපයක්ම තියෙනවා ඇත්තට. අද අපි රිවිව් කරලා පෙන්නන්නේ මෙන්න මේ දෙක. හරි, දැන් අපි මුලින්ම කතා කරමු මෙන්න මේ තියෙන පොඩි බට්ටා වගේ තියෙන ටෝච් එක ගැන. ඉතින් මේක අතේ සයිස් එකට හුරුයි. ඉතින් ගොඩක් වෙලාවට අපිට මේක සාමාන්‍යයෙන් වැඩිහිටි කෙනෙක් නම් ගොඩක් කැමති වෙයි මෙන්න මේ වගේ ටෝච් එකකට. පොඩි කෙනෙක් වුණත් ගොඩක් චූටි කෙනෙක් වුණත් මේකට හරිම ආස වෙයි. මේක තෑග්ගක් විදියට පොඩි ළමයට උනත් දෙන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා අපි බලමු පිටිපස්සේ ස්පෙක් ටික කොයි වගේද කියලා. ස්පෙක් ටික ගැන අපි කතා කරොත් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේකේ 2 step switch එකක් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම 4 volt 250 milliamp power battery එකක් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඊළඟට 250ක් රිසයිකල් ටයිම්ස් උත් තියෙනවා කියලා තියෙනවා මේ බැටරි එකට. ඒත් එක්කම මේ LED type එක luminous flux තියෙන්නේ 50 lumens තියෙන්නේ. ඒත් එක්කම life span එක 50,000 hours කියලා පෙන්නලා තියෙනවා. ඒත් එක්කම මේක රීචාර්ජින් ටයිම් එක පැය 12ක් වගේ මේක charge කරන්න ඕනේ කියලා සඳහන්ලා තියෙනවා. ඒත් එක්කම මේක වැඩ කරනවා weak light එකේදී කියන්නේ අඩු එළියේදී පැය 4මාරක් සහ ස්ට්‍රෝං ලයිට් එකේදී පැය 3ක් මේක වැඩ කරනවා. ඒත් එක්කම මේකේ charging indicator එකකුත් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. අපි දැන් මේක unbox කරලා බලමු මේ ටෝච් එක කොයි වගේද කියලා. හරි, දැන් මේ ටෝච් එක ගැන බැලුවොත් ඒක හරිම හුරු බොහොටි ලස්සනයි. මෙතන පොඩි ඩොල්ෆින් කෙනෙක්ගේ මේ ලස්සන පින්තූරයකුත් දාලා තියෙනවා. ඒත් එක්කම මේ තියෙන්නේ අපිට ලැබෙන charging pin එක. මෙන්න මේ වගේ පින් එකක් එන්නේ. ඉතින් මේක ඇවිල්ලා ඔයා බය වෙන්න එපා. ඕනම් මල්ටි ප්ලග් එක අපිට බලා ගන්න පුළුවන්. මම මල්ටි ප්ලග් එකක් අරන් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ වගේ මල්ටි ප්ලග් එකක් ඔයාගේ ගෙදර තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට හાર્ඩ්වෙයාර් එකකින් මේක ගන්න පුළුවන් රුපියල් 300ක් වගේ ගානකට. ඉතින් මේක මෙන්න මෙහෙම ගහලා ඔයාලට charge කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙහෙම තල්ලු කරාම මේක ලොක් වෙනවා. ඊට පස්සේ ඔයා මේක තල්ලු කරත් මේක වැහෙන්නේ නැහැ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අර charging indicator එක. ඒත් එක්කම මෙතන අපිට බලා ගන්න පුළුවන් මේකේ පොඩි ස්පෙක් ටිකක් දාලා දෙනවා. දැන් මේක අපි on කරලා පෙන්නන්නම් අඩු එළියෙන් on කරාම මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ලයිට් එක ඕෆ් කරලාම පෙන්නන්නම්. හරි, දැන් අපි ලයිට් ඕෆ් කරා. ඉතින් මෙන්න මේ විදිහට සාමාන්‍ය එළියක් බලා ගන්න පුළුවන්. ඉතින් අඳුරේදී ගොඩක් එළියයි මේක. දැන් අපි වැඩි එළිය බලමු. ඉතින් වැඩි එළියත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම හුරු බුහුටි හොඳ ටෝච් එකක් කියලා අපිට නිර්දේශ කරන්න පුළුවන්. මේක සෑහෙන හොඳ ටෝච් එකක් මේකේ තියෙන ගානේ හැටියට. ඉතින් මේක වෙන්නේ රුපියල් 750යි. ඉස්සර නම් ඇත්තටම මේක රුපියල් 300කට වගේ මිලදී ගන්න හැකියාව තිබුණා. නමුත් දැන් අපේ මේ වාතාවරණයේ හැටියට දැන් ලංකාවේ ගණන් මිල යන විදිහට හැටියට මේකේ ගාන 750ක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් ගැජට් සිටි වෙතින්. ඒත් එක්කම අපි දැන් ඊළඟ ටෝච් එකටත් යමු. ඒකත් බලමු කොයි වගේද කියලා. දැන් අපි බලමු උගල හැමෝම බලන් හිටපු ලොකු ටෝච් එක ගැන. ඉතින් මේක ඇවිල්ලා අපිට green color එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක colors කීපයකින් එනවා. නමුත් ඒක නම් වැඩි සලකා ගන්න, ඒ කියන්නේ එච්චර හිතන්න ඕන දෙයක් නෙවෙයි. ඉතින් මේක ඇවිල්ලා අපිට ටෝච් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ පැත්තෙන් අපිට charger cable එකකුත් ලැබිලා තියෙනවා. ඒකත් විශේෂත්වයක්. ඉතින් මේක අපිට දැන් බලා ගන්න පුළුවන් මේක එළියට එන charging මේ pin එකක් නැහැ කියලා මේකෙන් දැනගන්න පුළුවන්. ඒත් එක්කම පිටිපස්සේ අපි බලමු මොනවාද මේකේ තියෙන parameters ටික කියලා. ඉතින් parameters ටික බැලුවොත් අපි බලා ගන්න පුළුවන් මේකේ AB switch එකක් තියෙනවා.
ඒ එක 1 LED ෆ්‍රන්ට් ලයිට්. ඒ කියන්නේ ඉස්සරහට එක ලයිට් එකක් තියෙනවා. ඒත් එක්කම B කියලා එකක් තියෙනවා. ඒක B4 5 SMD සයිඩ් ලයිට්. මේක සයිඩ් ලයිට් 5ක් තියෙනවා SMD වලින්. ඉතින් මෙන්න මේක ගැන තමයි ඔය කියලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මේකේ luminous flux එක 100+21 lumens කියලා. ඒත් එක්කම මේකේ voltage එක සඳහන්ලා තියෙනවා recharging time එක පැය 11ක්. කලින් දැන් අර පොඩි torch එකේ පැය 12ක් තිබුණා. ඒත් එක්කම මෙතන පැය 11ක් තමයි මේගොල්ලෝ ඉල්ලා තියෙන්නේ. ඒත් එක්කම operating time එක මේකේ front light එක පැය 4ක් තියෙනවා. side light එක පැය 2කමාරක් තියෙනවා කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. දැන් අපි මේක එලියට අරන් බලමු මේ ටෝච් එක කොයි වගේද කියලා. හරි, අපි දැන් මේ ටෝච් එක එලියට ගත්තා. මුලින්ම අපි මේ කේබල් එක ගැන කතා කරමු. ඉතින් මේකට අපිට ලැබිලා තියෙන රේඩියෝ කේබල් එකක් 2 pin කේබල් එක කියලාත් මේකට කියනවා. ඉතින් මේක ඇවිල්ලා මෙන්න මේකට සම්බන්ධ කරලා අපිට charge කරගන්න පුළුවන්. චාර්ජිං පින් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි වට ටෝච් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ටෝච් එකේ අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් චාර්ජිං ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒත් එක්කම මේක හදිස්සියෙ මොන හරි වෙලා ගලව ගන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා අපිට ස්ක්‍රූස් 4ක්. ඒත් එක්කම මෙන්න මේ තියෙන්නේ ෆ්‍රන්ට් ලයිට් එක. එක LED ලයිට් එකක් තමයි තියෙන්නේ. ඒත් එක්කම මෙතන තියෙනවා සයිඩ් ලයිට් එක. සයිඩ් ලයිට් එකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. ඒක ගැන තමයි දැන් කතා කරන්න යන්නේ. ඉතින් සයිඩ් ලයිට් එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම අපිට ටේබල් ලැම්ප් එකක් විදිහට උනත් යූස් කරන්න පුළුවන්. හරිද? දැන් ඔයා හිතන්නවා පාඩම් කරනවා. ඔයා පොතක් බලන ගමන් උනත් මෙන්න මෙහෙම පොතක් බලන ගමන් උනත් මේක ඔයාට කැමති තැනකට එළිය එන විදිහට ඔයාට හදාගෙන මේකෙන් ඔයාට පාඩම් කරගන්න උනත් හැකියාව තියෙනවා. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් මෙතන සඳහන්ලා තියෙනවා side light can rotate 90 degrees only to the left or right side. දැන් අපි නිකන් rotate කරලා බලමු. ඉතින් ඔන්න ඔය විදිහට අපිට rotate කරගන්න හැකියාව තියෙනවා මේ light එක. ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට අරව ගන්න උනත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ටෝච් එක අපිට ලැබිලා තියෙන්නේ. මේක එල්ලන්න නම් අපිට පහසුකමක් ලැබිලා නැහැ. නමුත් මේක සෑහෙන හොඳ ලයිට් ටෝච් එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒත් එක්කම අපි බලමු දැන් මේක ඔන් කරලා සයිඩ් ලයිට් එක සෑහෙන එළියක් අපිට බලා ගන්න පුළුවන්. ඒකත් අපි ලයිට් ඔෆ් කරලා පෙන්නන්නම් කොහොමද මේ එළිය කියලා. ඉතින් ඔන්න ඔය විදිහට සයිඩ් ලයිට් එකේ එළිය බලා ගන්න පුළුවන්. දැන් අපි ෆ්‍රන්ට් ලයිට් එක බලමු. ඉතින් මේක ඇවිල්ලා ෆ්‍රන්ට් ලයිට් එකේ ඩිරෙක්ට් වෙන එළියක් තමයි තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේ විදිහේ එළියක් බලා ගන්න පුළුවන්. මේක දුරට තමයි ටාගට් වෙන්නේ. මොකද මේක ටෝච් එකක්. මේක ඉස්සරහට තමයි මේ අපිට එළිය බලා ගන්න ඕනේ වෙන්නේ. ඒකින්ද මේක ටෝච් එකේ එන එළිය මේකෙත් බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මට ලොකු ටෝච් එකේ ගාන කියන්න අමතක වුණා. ඉතින් අපි ගාන කිව්වොත් මේක 2150ක් තමයි වෙන්නේ. මේක ගැන ස්පෙක්ස් කතා කරොත් අපිට මේකේ වැඩි කාලයක් අපිට එළිය තියාගන්න පුළුවන්. මේක charge කරන්න ඕනේ අඩු කාලයක්. ඒත් එක්කම මේ වගේ සයිඩ් ලයිට් එකකුයි ෆ්‍රන්ට් ලයිට් එකකුයි තියෙනවා. ඒක හින්දා මේක 2150ක් වෙනවා. ඒත් එක්කම මේක 750ක් වගේ මුදලකට අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔය ටෝච් දෙක ගැන තමයි අද අපි රිවිව් කරලා පෙන්නුවේ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? ඒකත් අපිට පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න අද වීඩියෝ එක කොහොමද කියලා. ඒත් එක්කම අපිට දෙයක් කියන්න තියෙනවා. ඔයාලට giveaways දෙනවා කිව්වා අපි. මං හිතන්නේ එක giveaway එකක් ඇති අපේ තව. ඒත් එක්කම අර voucher එකක් ගැනත් අපි කියලා තිබුණා. ඒවා අපිට අමතක නෑ. ඉස්සරහට අපි ඒක දෙන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න කියලා අපි ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් ඒකම අපි අද මේ වීඩියෝ එක අවසන් කරන්න හිතන් ඉන්නේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් සුබ දවසක්.